guys, ඉතින් welcome to Diary of Love YouTube channel. ඉතින් ඔන්න අද අපි ආවේ briefgarden එකට. එහෙමත් නැත්නම් පරාජිත පෙම්වතාගේ මල්විය. ඔව්. ඇත්තටම මේක හදලා තින්නේ බෙවිස් බාවක්. ඉතින් කියන්නම බලන්න. 1929 තමයි මේක හදන්න පටන් ගෙන තියෙන්නේ. ඊට පස්සේ අවුරුදු 40ක් විතර බෙවිස් බාවගේ සහද දක්ෂතාවයෙන් මේක ගොඩ නගලා තියෙනවා. ඊට පස්සේ 1969 1970 විතර වෙනකොට මහජන ප්‍රදර්ශනයේට විවෘත කරලා තියෙනවා. 1948 ඉස්සෙල්ලා අපේ රටේ ඉංග්‍රීසි ආපු කාලේ බෙවිස් බාවා ආමි එකේ මේජර් කෙනෙක් විදිහට ස්වේච්ඡාවෙන් සේවය කළා තියෙනවා. එයා ධනවත් ෆැමිලි එකකින් ආවේ. ඒකයි ස්වේච්ඡාවෙන් සේවය කළා තියෙන්නේ. ඒ වගේම අපි හැමෝම දන්න ජෙෆ්රි බාවා තමයි බෙවිස් බාවාගේ සහෝදරයා. අතරන් ජෙෆ්රි බාවා අපි දන්නේ හැමෝම ඒ කියන්නේ දියවන්නා පාර්ලිමේන්තුවේ ගෘහ නිර්මාණ ශිල්පියා විදියට. ඒ වගේම තමයි ඔයාලා ගොඩක් දන්න හොටෙල් එකක් තමයි කණ්ඩලම. අන්නේ හොටෙල් එකත් ගෘහ නිර්මාණ ශිල්පියා ජෙෆ්රි බාවා. ඉතින් ඒ වගේම ගාලේ ලයිට් හවුස් එක, ඒ වගේම තව බෙන්තොට බීච් එක, බෙන්තොට බීච් හොටෙල් එක, ඒ සේරකම ගෘහ නිර්මාණ ශිල්පියා එතුමා තමයි. ඒ වගේම බෙවිස් බාවා උද්‍යාන සැලසුම් අංශයෙන් තමයි ඉදිරියට ගෙනියන්න තියෙන්නේ. මේ යන්නට පෙර අවසාන වශයෙන් සැලසුම් කරපු උද්‍යානය තමයි සීගිරි විලේජ් හොටෙල් එකේ ගාඩන් එක. ඒ වගේම ජෙෆ්රි බාවයි බෙවිස් බාවයි මැරි කරලා නැහැ. මේ සහෝදරයෝ දෙන්නම තනිකඩයි. ඒ වගේම මේ ඉඩම ගැන කිව්වොත් මුල් කාලේදී ෆැමිලි ප්‍රොපර්ටි එකක් තමයි බෙවිස් බාවට ලැබිලා තියෙන්නේ. මුල් කාලේදී රබර් වත්තක් තමයි මේක තිබිලා තියෙන්නේ. අක්කර 200ක් විතර තිබිලා තියෙනවා. ඊට පස්සේ ඉඩම් පනත මගින් අක්කර කිහිපයක් රජයට පවරගෙන තියෙනවා. ඊට පස්සේ බෙවිස් බාව විසින් අක්කර කිහිපයක් විකුණලා තියෙනවා එයාගේ වියදම් වලට. ඊට පස්සේ ඉතුරු වෙලා තියෙන අක්කර 22යි. ඒ 22ත් මිය යන්නට පෙර අන්තිම කැමති පත්‍රයක් මගින් එයා ගාව සේවය කරපු ස්ටාෆ් එකේ 6 දෙනාට බෙදලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඒ දවස්වල හිටපු මැනේජර් මිස්ටර් ඩූලන් ද සිල්වට තමයි මේක දැන් අයිති වෙලා තියෙන්නේ. මේ ගෙදරයි මේ ගාඩන් එකයි අක්කර 5 අයිති වෙලා තියෙන්නේ. ඊට අමතරව මිය යනකොට රෝගී තත්ත්වයන් හේතුවෙන් ඇස්පෙනීමේ දුර්වලතාවයක් ඇති වෙලා තියෙනවා. තවත් විශේෂ දෙයක් තියෙනවා. ඔයාලට මෙතන පිටිපස්සෙන් පේන ඇති අරලිය ගහක්. මේ අරලිය ගහ තමයි මේ ගාඩන් එකේ මුලින්ම හිටවපු ගහ විදියට හඳුන්වන්නේ. බෙවිස් බාවාගේ තාත්තා හිටපු කිංස් කවුන්සිලර් කෙනෙක්. ඉතින් අඩුවකින් හම්බුණු සල්ලි වලින් තමයි මේ ඉඩම අරගෙන තියෙන්නේ. ඉතින් ඒක හින්දා මේ ඉඩමට නම දාලා තිනවා බ්‍රීෆ් කියලා. පසු කාලීනව මිනිස්සු විසින් තමයි මේක බ්‍රීෆ් ගාඩන් කියලා හඳුන්වලා තියෙන්නේ. ඒ වගේම මේ ගාඩන් එකේ ඇඩ්‍රස් එක වෙන්නේ බෙවිස් බාවා බ්‍රීෆ් බෙන්තොට කියලා. ඉතින් එහෙනම් අපි මේක බලමු. තා ලස්සන තැන් ගොඩක් තියෙනවා ඔයාලට පෙන්නන්න. ඒ ටිකත් බලලා ආපහු හම්බ වෙමු.
ගයිස් ඉතින් ඔයාලා දැන් දකින්න ඇති මෙතන briefgarden එක මොන වගේද මෙතන ඔයාලට බලන්න තියෙන මොනවද ඒ වගේ දේවල්. ඉතින් ඔයාලා අනිවාර්යෙන් මෙතනට එන්න බලන්න. ඇත්තටම හරිය නිස්කලංකව ගොඩක් වෙලා ඔයාලට ඉන්න පුළුවන්. බලන්න එනත් අතේ තියෙන එක. ඔව් ඇතුළේ ක්වොරන්ටයින් කරලා තියෙන මේ දවස්වල ඒක නිසා ඇතුළේ බලන්න විදියක් නැහැ බංගලෝ එක. ඇත්තටම මෙතන ඔයාලා එනවා නම් කියන්නේ මේ උද්‍යානයේ විතරක් බලන්න එක්කෙනෙක්ට ටිකට් එක රුපියල් 500ක් වෙනවා. ඒ වගේම බංගලෝ එක බලනවා නම් ඒ කියන්නේ මේ දවස්වල නම් බලන්න දෙන්නේ නැහැ. එක්කෙනෙක්ට රුපියල් 2000ක් ගන්නවා ටිකට් එකක්. ඉතින් ඔයාලට පුළුවන් ටිකට් එකක් අරගෙන මෙතනට ඇවිල්ලා මොන වගේද කියලා මෙතන ඇත්තම පරිසර සුන්දරත්වයේ විඳලා යන්න පුළුවන්. හැබැයි ඔයාලා අනිවාර්යෙන් මෙතනට ඔයාලා ගේන කිසිම ටොපිකොලයක්වත් පොලිතින් බෑග් මුකුත් දාලා යන්න එපා. මෙතන තිබ්බා වගේම ලස්සනට ඉතුරු කරලා යන්න තව කෙනෙක්ට බලන්න. එහෙනම් ඉතින් අපේ අනිවාර්යෙන් මතක ඇතුව අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම Facebook page එක Instagram page එක follow කරන්න like කරන්න. ඔව් notification button එකට ටාන් ගාලා එකක් click කරන්න. එහෙනම් ඉතින් අපි අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම බුත්සරණ දෙවි පිහිටයි. ජය වේවා.